සුබදසක් ඔයාලා හැම දෙනෙක්ටම. ඉතින් ඔන්න ගොඩ කාලයකට පස්සේ මම මේ විදිහට ඔයගලන්ට සිනමා එඩිට් ෆිල්ම් channel එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඉතින් ඔන්න කොහොම නමුත් ඔන්න කාලයකට පස්සේ Adobe Premiere tutorial එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද එපිසෝඩ් එකෙන් ඔයාලට මම කියලා දෙනවා transparency වීඩියෝ එකක් අපි කොහොමද Adobe Premiere එකෙන් export කරගන්නේ කියලා. ඉතින් මේ වෙනකොට ඔයාලා export කරන්න දන්නේ නැති normal වීඩියෝ එකක් හදලා ඒක final කරලා අවශ්‍ය effect දාලා transition දාලා subscribe animation දාලා YouTube videos පවා මේනකොට ඕගොල්ලෝ එක්ස්පෝර්ට් කරලා ඇති. ඉතින් මේක අපි හඳුන්වන්නේ normal export එකක් කියලා. හැබැයි මීට වඩා special export එකකට අපි කියනවා transparency export කියලා. ඉතින් මේ transparency export එකෙන් සරලවම වෙන්නේ ඔයාලා දන්නවා අපිට යම්කිසි object එකක් ඕනි වෙලාවට අපිට background එක remove කරන්න වෙනවා. උදාහරණයකට Photoshop වගේ software එකක් ගත්තොත් Photoshop එකේ අපිට අපි හිතමු character එකක් ඉන්නවා. ඒ character එක පිටිපස්ස background එකක් අපිට ඕනේ මේ background එක remove කරගන්න. ඉතින් ඔන්න වෙලාවට තමයි අපිට සිද්ධ වෙන්නේ background එක remove කරන්න. ඉතින් ඒ character එක background එක remove වෙලාම තිබ්බනම් අපිට කාලය ඉතුරු කරගන්නත් පුළුවන් සහ අපේ වැඩ පහසු කරගන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය දෙයට තමයි transparency export එක කියන්නේ. ඉතින් අද කතා කරනවා transparency export එක කරන්නේ කොහොමද? ඒ වගේම transparency export එකෙන් තියෙන වාසි මොනවද කියලා දිගටම තුලා ඉන්න subscribe කරලා නැත්නම් මේ දැන් subscribe කරන්න bell notification එක press කරලා ඉතින් අපි කරන videos ඉක්මනින්ම notification එකක් මාර්ගෙන් ගෙන්වා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව යමු episode එකට. ඉතින් ඔන්න ඔය විදිහට මම Adobe Premiere open කරගත්තා. ඉතින් මේ වීඩියෝ වලට මම explain කරන්න ඕන නිසා මම විතර Adobe Premiere software එක open කරගත්තා. software එක open කරගෙන ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මම මෙතන subscribe animation එක තමයි ඔයාලට export කරලා පෙන්නන්නේ. ඉතින් ඒ නිසා මගේ essential graphic panel එකේ subscribe animation එක මේ විදිහට track එකට දාගන්නවා. ඉතින් track එකට දාගත්තට පස්සේ මම ඉස්සෙල්ලාම කරන්නේ යනවා program monitor එකට. දැන් ඔයාලට පේනවා ඇති subscribe animation එක පිටිපස්සෙන්, ඒ කියන්නේ subscribe animation එකෙන් පිට black background එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න දැන් අපිට කියන්න පුළුවන් මෙතන background එකක් තියෙනවා කියලා. ඉතින් දැන් අපිට ඕනේ මේක transparency කරගන්නනේ. ඉතින් අපි ඉක්මනට බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් effect panel එකටවත් යන්න අවශ්‍ය නැහැ මේ වැඩේ කරන්න. ඔයාලට කරන්න තියෙන්නේ program monitor එකේම තියෙන settings icon එක press කරන්න. මෙන්න මේ වගේ settings icon එක press කරාට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට ලොකු menu එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ menu එක ඔයාලට බලා ගන්න පුළුවන් transparency guide කියලා. ඔයා මේක press කරන්න. මේක press කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන background එක නැහැ. ඉතින් ඔන්න ඔය දෙයට තමයි අපි කියන්නේ transparency export කියලා. ඔන්න දැන් මේක transparent. අපිට පුළුවන් මේක දැන් export කරගන්න. export කරන්න කලින් in and out point දා ගන්න ඕනේ මේ අපි export කරන්න යන තැනට. ඉතින් ඊට කලින් මම ඔයාලට පෙන්නන්නම් මේ background එකක් දාලා අපිට කැමති background එකක් දාලා මේක හරියනවද සහ මේක දැන් transparent ද කියලා මම විතර project panel එකට යනවා. project panel එකට ගිහිල්ලා right click කරනවා. right click කරලා new item වල තියෙන solid කියන button එක press කරනවා. ඒක press කරාට පස්සේ මෙන්න මේ විදිහට color box එක open වෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට කැමති color එකක් මේ විදිහට select කරන්න. මේ විදිහට select කරලා ඔයාලට පුළුවන් okay button එක press කරන්න. okay button එක press කරලා මෙන්න මෙතන එකක් විදිහට ඔයාලට project panel එකේ බලා ගන්න පුළුවන්. මේක drag and drop කරගෙන timeline එකට අතාරින්න. ඉතින් මේ විදිහට අතාරියට පස්සේ ඔයාලට ඉස්සලම කරන්න තියෙන්නේ දැන් ඔයාලට පේනවා ඇති program monitor එකේ අපි change කරන හැම color එකකටම මේ background එක change වෙනවා. ඒ කියන්නේ මේක transparent. ඉතින් අපි දැන් මේක export කරගමු. export කරන්න කලින් මේ background එක delete කරන්න. ඒ කියන්නේ මේ solid layer එක delete කරන්න. මොකද අපි මේ කරන හැම process එකක්ම transparent export එකකට කරන්න ඕන නිසා. ඉතින් ඉස්සෙල්ලා මම විතර background එක delete කරගන්නවා. delete කරගෙන මම කරන්නේ in and out point දා ගන්නවා. ඔයාලා normally export එකක් කරනකොටත් මෙහෙමයි. ඉතින් මේකටත් in and out point දා ගන්න ඕනේ export එකක් කරනවා නම්. ඉතින් මම here in and out point දා ගන්නවා මගේ layer එකේ. ඉතින් ඊට පස්සේ මම යනවා control M press කරන්න. control M press කරන්න export settings ගන්න. ඉතින් export settings ඔයාලට ගන්න manual ගන්න ඕනේ නම් ඔයාලට කරන්න තියෙන්නේ file යන්න. file ගිහිල්ලා export media යන්න. ඉතින් මෙතන media කියන එකේ
ෆස්ට් වර්ඩ් එක විදිහට තමයි control M shortcut එක බිල් වෙලා තියෙන්නේ. ඒක අමතර දැනුම. ඉතින් කවනමත් ඔන්න මේ විදිහට export settings ගත්තට පස්සේ මෙන්න මේ විදිහට export settings open වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට open වුණාට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. කැමති preset එකක් select කරන්න. මෙතන ඔයා YouTube එකට normally videos export කරනවා නම් අනිවාර්යෙන් මෙතන H.264 කියන preset එකෙන් upload කරන්න export කරන්න. මොකද එහෙම නැති වුණොත් මේක සාර්ථකව අපිට ඕන quality එකකින් අපිට ඕන resolution තත්ත්වයකින් මේක export වෙන්නේ නැති නිසා. ඉතින් normally අපි transparent export එක කරනවා නම් අපි එතනදී select කරන්න ඕනේ preset එකක් තියෙනවා. මේ preset එකේ නම තමයි quick time කියලා. මේ menu එකේ ඔයාලට යටම බලා ගන්න පුළුවන් quick time කියන preset එක. ඉතින් මෙන්න මේ preset එක select කරාට පස්සේ ඔන්න දැන් මේ preset එක okay. ඒ වගේම මෙතන match source කියලා තියෙනවා. මෙතන ඔයා custom කියන preset එක දෙන්න අමතක කරන්න එපා. ඊට පස්සේ මම යනවා මෙතන යට tab එකට. මෙතන බලා ගන්න පුළුවන් video කියලා tab එකක්. මම මෙන්න මේ video කියන tab එක press කරනවා. මෙතන බලා ගන්න පුළුවන් video codec කියලා. මෙතන අප 444 කියන preset එක දෙන්න. මේකත් අතිශය වැදගත්. ඒ වගේම මෙන්න මෙතන render maximum quality ඒ වගේම use previews දෙන්න අමතක කරන්න එපා. ඉතින් ඔන්න ඔය settings ටික හදන්න. ඒ වගේම මේක save වෙන්න ඕනි location එක select කරන්න. එතන මෙතන sequence කියන තැන මෙතන location කියලා බලන්න පුළුවන්. මේක press කරන්න. මේකට press කරපුවම ඔයාලට කැමති location එකකට මේක කැමති location එකක් select කරලා දීමේ හැකියාව තියෙනවා. සහ ඒ upload වෙන්න ඕනි ඒ export වෙන්න ඕනි file එකට name එකත් මෙතනින් දීමේ හැකියාව තියෙනවා. මම මෙන්න මේ වගේ name එකකුයි save වෙන්න ඕනි location එකකුයි දීලා මේ window එක okay කරනවා. ඉතින් දැන් අපි බලමු මේක කොහොමද export කරලා මොන වගේ output එකක්ද බලා ගන්න පුළුවන් වෙන්නේ. සහ අපි මේක නැවතත් Adobe Premiere එකට import කරලා බලමු කොහොම මොන වගේ විදිහටද export වෙලා තියෙන්නේ කියලා. exporting right මෙන්න මේ විදිහට export වෙලා ඉවර වුණාට පස්සේ මම යනවා මගේ location එකට. ඒ location එකට ගිහිල්ලා මම export කරගත්තු වීඩියෝ එක නැවතත් drag and drop කරගන්නවා. ඊට කලින් මට පෙන්වන්න දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් Windows වල අපි වීඩියෝ එකක් save කරනකොට ඒ වීඩියෝ එකට අදාළ thumbnail view එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී specially මතක් කරන්න ඕනේ එහෙම thumbnail view එකක් transparent video එකක් export කරාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඒක මතක් කරන්න ඕනේ. ඉතින් අපිට ඔයාලට කරන්න තියෙන්නේ කැමති name එකක් දෙන්න සහ Adobe Premiere එකකින් මේ විදිහට transparent export එකක් කරාට පස්සේ thumbnail view එක විතරක් නෙමෙයි ඒක ඒ වීඩියෝ එක double click කරලත් අපිට බලන්න බෑ. ඉතින් මං හේතුව දන්නේ නැහැ සහ Adobe Premiere විතරද දන්නේ නැහැ සහ නැත්නම් අනිත් හැම එකම මෙහෙම දන්නේ තියා Filmora එහෙම නැත්නම් DaVinci Resolve වගේ softwares use කරනවා නම් පොඩ්ඩක් YouTube එකේ search කරලා බලන්න transparent videos export කරන්න පුළුවන්ද කියලා. ඉතින් කොහොමනොත් Adobe Premiere එකේ පුළුවන් නිසා මම නම් දන්නේ නැහැ. ඉතින් කොහොමනොත් දැන් export වෙලා ඉවරයිනේ. අපි බලමු මේක දැන් Adobe Premiere එකට නැවතත් import කරලා මොන වගේ output එකක්ද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මම ඒතර drag and drop කරගන්නවා. ඊට කලින් නැවතත් මගේ program monitor එකේ තියෙන settings icon එක press කරලා එතන menu එකේ transparency guide කියන එක off කරගන්නවා. deactivate කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ දැන් මේ විදිහට black background එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ background එකක් තියෙනවා. අපි දැන් දාලා බලමු අපේ transparency export එක මොන වගේද වෙලා තියෙන්නේ කියලා. මම ඒක drag and drop කරගන්නවා. දැන් drag and drop කරාට පස්සේ ඔයාලට විතර බලා ගන්න පුළුවන් අපි select කරන හැම background එකක් පාසාම මේ background එක change වෙනවා. ඉතින් ඔන්නෝක තමයි අපිට මේක තියෙන එකම benefit එක. අපේ කාලය ඉතුරු කරගන්න පුළුවන්, අපේ කාලය save කරගන්න පුළුවන්, ඒ වගේම අපේ වැඩ පහසු කරගන්න පුළුවන්. මේ වගේ ගොඩක් benefits තියෙනවා. ඔයා මේ transparent export එක කරනවා. හැබැයි ඉතින් ඔයා YouTube videos වගේ export කරනවා නම් කොයි මොහොතක transparent export කරන්න බෑ. මොකද වැඩක් නැහැ එහෙම export කළා. ඉතින් මම විශ්වාස කරනවා අද එපිසෝඩ් එක ඔයාලට ගොඩක් ඉන්ට්‍රස්ටිං නැති. ඒ වගේම තමයි තාම subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි මේ වගේ education content ඔයාලා ළඟටම Photoshop වේවා, Premiere වේවා, Audition වේවා, After Effects වේවා මේ කැමති tutorial ළඟටම ගෙන්න ගන්න ඕන නා bell notification එකට press කරලා තියන්න. ඉතින් අනිවාර්යෙන් ඔයාගේ benefits සහ ඔයාගේ කාලය ඉතුරු වෙනවද? ඔයා මේක use කරන්න බලාපොරොත්තු වෙනවද? සහ මේක ඔයාගේ වැඩවලට පහසු වෙනවද? මේවා ගැනත් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.
ඉතින් අතරම තේරෙනවා මම කරන වීඩියෝස් අනුව views දෙන හැබැයි කමෙන්ට් සෙක්ෂන් එකට ආවට පස්සේ ප්‍රතිචාර අඩුයි. ඉතින් කරන්න ඉතින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා යන්න මතක් කරන්න එපා ඔයාගේ අදහස. ඉතින් දැන් ආයෙත් අලුත් එපිසෝඩ් එකක් කරගෙන යනකම් ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.